අනාගත අභියෝග පිළිබඳ දූරදර්ශී දැක්මත් අත්දැකීම් සපිරි මහත්මා දේශපාලනය ස්වකීය ආත්මය කරගත් කළ පුරුද්ද සහ පළපුරුද්ද ඇති ඍජු, අවංක, නිර්ව්‍යාජ, නිකැළැල් රාජ්‍ය තන්ත්‍රිකයෙකු වශයෙන් පැත්ත ගියත් ඇත්ත කියන බොරු පොරොන්දු දේශපාලනයෙන් තොර ප්‍රතිපත්තිමය දේශපාලනය ගරු කරන අප රටට අත්‍යවශ්‍ය අපේත් රටේත් අනාගත සෞභාග්‍යයේ එකම ප්‍රධාන තීරකයා රනිල් වික්‍රමසිංහයන් බැව් අවිවාදයෙන් පිළිගත යුතුව ඇත්තේ ඒ නිසයි.